ආදරය කියන එක සමහර අවස්ථාවන් වලදී සීමිත වෙනවා. නමුත් මේ කියන ආදරය සෙනෙහස කියන දේ අසීමිතයි. සුනක අම්මා කෙනෙක් සිංහ පැටියෙකුට කිරි දුන්නු ආදරණීය අපූර්ව කතාවක් අද දවසේදී අපි පෙට් ටෝක් එක ඕගොල්ලෝ වෙනුවෙන් කියන්න තීරණය කළා. වසර 4ක් තිස්සේ මේ කතාව කිසිම මාධ්‍යකින්වත් කිසිම ආකාරයක නව මාධ්‍යකින්වත් මේ කතාව ලෝකයේ කවුරුත් දැනගත්තේ නැති කතාවක්. ඉතින් අද දවසේ මේ මොහොතේ ඉඳලා අද ඉඳලා මේක පෙට් ටෝක් එකේ මුළු ලෝක හැමෝටම බලා ගන්න හැකියාව අපි සලස්සනවා. අපූර්ව මාතෘකාව ගැන මේ අපූර්ව සෙනෙහස ගැන කතා කරන්න මාත් එක්ක ඉන්නවා අපේ කලින් වීඩියෝ එකත් ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වුණා හේෂාන්. ආදරෙන් පිළිගන්නවා. මේ මට තේරෙන්නේ නැහැ මේ කතාව කොහෙන්ද පටන් ගන්න ඕන කියලා. මේ කතාව ඇත්තනම මවකගේ සෙනෙහස මවකගේ ආදරය කියන දේ මිනිස්සුන්ට පමණක් නෙවෙයි, මේක සත්තුන්ටත් පොදු දෙයක්. මේක අපි හැමෝටම පොදු දෙයක්. ඉතින් ඒ කතාව මට තේරෙන්නේ ඇත්තටම හේෂාන් මේ කොහෙන්ද පටන් ගන්න ඕන කියලා. කොහොමද මේ කතාව මේ පටන් ගත්තේ, කොහොමද ආරම්භය ලැබුණේ මේ සිංහ පැටවට මේ ඉන්න ලැබුණෝ අම්මා කොහොමද මේ කිරිපොවන්නේ මේ කතාව පටන් ගත්තේ? ඇත්තටම මේ කතාව වෙලා දැන් ටිකක් කල් වෙනවා. මේක 2014 වෙච්ච සිද්ධියක්. 2014 පෙබරවාරි 5 වෙනිදා දෙහිවල ජාතික සත්වෝද්‍යානයේ හිටපු සිංහ දේනුවකට පැටවු 4 දෙනෙක් ලැබුණා. ඒක උනේ උදේ පාන්දර. නමුත් ඒ සිංහ දේනුව පැටවුන්ට කිරි දෙන එක ප්‍රතික්ෂේප කරා. ඒ හේතුව හින්දා ටිකක් වෙලා යනකොට පැටවු 3 දෙනෙක් මිය ගියා. මිය ගිහිල්ලා එක පැටියෙක් විතරක් ඉතුරු වුණා. කොහොම හරි සත්වෝද්‍යානයේ බලධාරීන් මේ සිංහ පැටියව සිංහ දේනුවගෙන් ඉවත් කරලා ඒගොල්ලෝ වෙන විකල්පයක් හෙව්වා ඒ පැටියව ජීවත් කරවන්න. ඉතින් ඒගොල්ලෝ ගොඩක් උත්සාහ කරා සිංහ කිරි වෙනුවට ආදේශකයක් දෙන්න. නමුත් ඒ වෙලාවේ ඒ වගේ දෙයක් ලංකාවේ තිබුණේ නැහැ. ඒ වෙනකොට මගේ ෂෙලී පැටව දාලා හිටියේ හරියටම පැටවුන්ට දවස් 6ක් වෙලා තිබුණේ. එතකොට කොහොම හරි ඒගොල්ලොන්ට ආරංචියක් ලැබිලා තිබුණා මෙහෙම මගේ ළඟ සුනකෙක් ඉන්නවා කියලා. ඒ සම්බන්ධීකරණ කටයුතු කරේ විරාජ් ෆර්නෑන්ඩු තමයි ඒ සම්බන්ධීකරණ කටයුත්ත කරේ. කරලා ඒගොල්ලෝ මගෙන් ඇහුවා මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට උදව් කරන්න පුළුවන්ද කියලා. ඇත්තටම ඒ වෙලේ මම බය වුණා. මොකද රජයේ ආයතනයක් සිංහයෙක් ගෙදරකට ගෙනල්ලා තියාගන්නවා කියන එක ඇත්තටම එකපාර ඇහුවම බය වෙන්න කාරණයක් කියලා මට හිතුණා. මගේ තිබ්බ මේන් ටාගට් එක උනේ කෙසේ හෝ මේ සතාගේ ජීවිතය බේරා ගැනීම පමණයි. එතනින් එහාට මම කිසි දෙයක් හිතුවේ නැහැ. මම හිතුවා කොහොම මොන කැප කිරීම කළා හරි මේ සතාගේ ජීවිතය බේරගන්න තිබුණොත් ඒක අපි ලබන ලොකුම ජයග්‍රහණයක්. විශේෂයෙන් ලංකාවේ මම දැනුවත්ව ඒ වෙනකොට එහෙම දෙයක් වෙලා තිබුණේ නැහැ. ඒක පළවෙනි වතාව. හේෂාන් කොහොමද මේ එක පාටම හුරු කරන්න බෑ පරිසරයට සිංහ පැටියෙක්. එතකොට මේ ලැබ්‍රඩෝ අම්මත් එක්ක කොහොමද මේ සිංහ පැටියා එකට තියන්න ඔබ සෑහෙන උත්සාහයක් ගන්න ඇති? අලුත ඉපදුන සිංහ පැටියෙක්
හරියටම ගත්තොත් සාමාන්‍යයෙන් වැඩුණ පූසෙක් වගේ. සාමාන්‍යයෙන් ලැබ්‍රඩෝර් නෙමෙයි ඕනම සුනකෙක් පූසොත් එක්ක ටිකක් තරහවක් තියෙනවා. පූසෙක් දැක්ක තැන පහර දෙන්න උත්සාහ කරනවා. ඉතින් ඒක තමයි අපිට ලැබුණු පළවෙනි අභියෝගය. එතකොට සත්වෝද්‍යාන බලධාරීන් එක්ක මෙතනට ડોක්ටර්ස්ලාත් ඇවිල්ලා ඒගොල්ලෝ අපිට දුන්න ඔප්ෂන් එකක් එකපාරටම අම්මා ළඟට තියන්න, ඒ කියන්නේ සිංහ පැටියව ලැබ්‍රඩෝර් ළඟට තියන්න නැතුව ඒ පැටවුන් එක ටිකක් වෙලා තියන්න. එතකොට ඒගොල්ලොන්ගේ සුවඳ අරයත් එක්ක මික්ස් වුණාට පස්සේ අරයා මෙයාට ඇටැක් කරන එකක් නැති වෙයි කියලා. අපි ඒක අත්දැක බැලුවා. නමුත් ඒක හරි ගියේ නැහැ. එතකොට එතනින් එහාට අපි ක්‍රම කීපයක් අත්දැක බැලුවා. නමුත් ඒක හරි ගියේ නැහැ. ඊට පස්සේ මම තීරණය කරා හරි මම මේක කොහොම හරි කරනවා කියලා. මම කිව්වා සුරේකේ අදාළ බලධාරීන්ට කමන්නේ ඔයගොල්ලෝ යන්න. මම කොහොම හරි මේක හෙට උදේ වෙන්න කලින් කරන්නම් කියලා. ඊට පස්සේ ඒ නිලධාරීන් ඔක්කොම පිටත් වෙලා ගියා මගේ නිවසින්. ඊට පස්සේ මමයි මගේ මිත්‍රය අංජනයි අපි දෙන්න එකතු වෙලා කල්පනා කරා මොකද්ද මේකට කරන්න පුළුවන් හොඳම විසඳුම කියලා. ඊට පස්සේ අපි ක්‍රම කීපයක් අත්දැක බලලා අන්තිමට එක ක්‍රමයක් අපි හොයාගත්තා. ලැබ්‍රඩෝර්ගෙන් කිරි දෙන්න. ඉතින් ඒ ක්‍රමේ අපි සාර්ථක වුණා. සාර්ථක වෙලා නමුත් ඒ ක්‍රමයට අපි වේල් දෙකක් විතර කිරි දුන්නා. කිරි දුන්නාට නමුත් අපිට තිබ්බ ලොකුම බය තමයි මොනයම් වෙලාවක හෝ මේ ලැබ්‍රඩෝර් ඇටැක් කරන්න පුළුවන් තත්ත්වයක් තිබුණා. ඒ කියන්නේ සිංහ පැටියට. මොකද ඒ පැටියා හිටපු සෞඛ්‍ය තත්ත්වෙත් එක්ක ඒ පැටියට එක ඇටැක් එකක් ආවොත් අනිවාර්යෙන් ඒ පැටිය මැරෙනවා. මොකද එච්චරට දුර්වලයි ඒ පැටියා. ඉතින් අපි ඒකටත් කරන්න ගොඩක් දේවල් උත්සාහ කළා. හරියටම අපේ ගෙදරට පැටියව ගේනකොට රෑ 7-8 අතර තමයි ගෙනාවේ. අපි පාන්දර 2-3 වෙනකොට අපේ උත්සාහය අතිසාර්ථක වෙලා ෂෙලි සිංහ පැටියව ලෙව කන තත්ත්වයට අපිට පත් කරගන්න පුළුවන් වුණා. ඇත්තටම අපිට මූල දෙන්න වෙච්ච අනෙක් අභියෝගය තමයි එයාට සුදුසු පරිසරයක් හදන එක. මොකද ඇත්තටම එයාට සුදුසු පරිසරයක් සිංහ පැටියෙක්ට, ඒ කියන්නේ පැටියෙක් කියන්නේ පැය ගානක පැටියෙක්. එයාට සුදුසු පරිසරයක් හදන එක ගැන අපිට අත්දැකීමක් නැහැ. අපිට ඒ වගේ උපදෙසක් ගන්න කෙනෙකුත් හිටියේ නැහැ. ඉතින් ඒක හින්දා අපි ලොකු අභියෝගයකට මුහුණ දුන්නා. හැබැයි මම මෙතනදි මතක් කරන්න ඕන ඒ වෙලේ මම පොඩි දෙයක් කරා. මගේ Facebook එකේ මම පෝස්ට් එකක් කියන්නේ මම මැසේජ් එකක් යවුවා. මගේ ඒ වෙලේ මම සම්බන්ධ වෙලා හිටපු ලැබ්‍රඩෝර් බ්‍රීඩර් කෙනෙක්. එයා ෆ්‍රාන්ස් වල ඉන්න බ්‍රීඩර් කෙනෙක්. සිල්වියා කියලා සිල්වර් රේස් ලැබ්‍රඩෝර්ස්ලාගේ බ්‍රීඩර් කෙනෙක්. එයාට මම මෙහෙම දැම්ම මට මෙහෙම දෙයක් වෙලා තියෙනවා. මට මේක ගැන ඇඩ්වයිස් එකක් දෙන්න පුළුවන්ද කියන එක මම ඒ වෙලේ එයාගෙන් අහලා යවුවා. එතකොට එයාගේ Facebook page එකේ public post එකක් දාලා ෆොටෝස් උත් දාලා තිබුණා. මට ලෝකේ ගොඩාක් රටවල් වලින් උපදෙස් ලැබුණා. හේෂාන් එතකොට සිංහ පැටියා මේ ෂෙලිගෙන් වෙන් කරනකොට මොන වගේ අත්දැකීමක්ද වින්ද සාමාන්‍යයෙන් අම්ම කෙනෙක්ගෙන් දරුවෙක් වෙන් කරනකොට? ඔව්. ඒක ඇත්තටම ගොඩක් වේදනාකාරී අත්දැකීමක් වුණා අපිට. සාමාන්‍යයෙන් මගේ අත්දැකීමුත් එක්ක මම සාමාන්‍යයෙන් අපේ සුනක පැටව එළියට දෙනකොට තිබුණට වඩා වැඩි කනගාටුදායක අත්දැකීමක් ඒක. ඒ කියන්නේ කෙසේ හෝ මේ දෙන්නගේ බැඳීම ගොඩක් වැඩි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් එයාගේ පැටවුන්ට වඩා සමහරවිට එයා සිංහ පැටියට ආදරය කරා. ඉතින් ඒක හින්දා සති 3කදී එයා ගෙනියනකොට ෂෙලි ඇත්තටම ගොඩාක් දුකෙන් හිටියේ. අපිට කරගන්න දෙයක් නැහැ. මට ඒ වෙලේ කියන්න පුළුවන් කමක් තිබුණේ නැහැ සත්වෝද්‍යාන බලධාරීන්ට මෙයාව තව ටික දවසක් තියන්න කියලා. මොකද ඒගොල්ලොන්ගේ තීරණයක් හින්දා ඒක අරන් යන එක. නමුත් ෂෙලි මට තේරෙන ඒ වෙලේ ගොඩාක් එයා දුක් වුණා. හරියටම කියනවා නම් එයා දවස් 2-3ක් යනකම් කෑවෙත් නැහැ හරියට.
අවුරුදු 4ක් තිස්සේ හේෂාන් ඇයි මේ කතාව කොහෙන්වත් එළියට ඇවිල්ලා තිබෙන්නේ නැහැ. මමත් මේ කතාව මුලින්ම අහනකොට මමත් YouTube එකේ Google එකේ ගහලා බැලුවා මෙහෙම මේ දෙයක් වෙලා තියෙනවද කියලා. මටත් මුකුත් රිසල්ට් එකක් ආවේ නැහැ. ඇත්තටම බල්ලෙක්ගෙන් සිංහ පැටියෙක් කිරිබෝල දීලා එහෙම මුකුත් ආරංචියක් ආවේ නැහැ. ඉතින් ඇයි මේ කතාව මේ අවුරුදු 4ක් තිස්සේ මේ වසන් කරලා තිබ්බේ? තවශම කියනවා නම් මුලින්ම මම වසන් කරන්න ලොකු හේතුවක් තිබ්බා. මොකද මම මුලින්ම කිව්වා වගේ මගේ ප්‍රධාන ඉලක්කය වෙලා තිබුණේ සිංහ පැටියාගේ ජීවිතය බේරා ගැනීම. එතකොට මම හිතපු දෙයක් තමයි බැරි වෙලාවත් මේ දේ මාධ්‍යයට ගියොත් අනිවාර්යෙන් මගේ ගේ වටේ කැමරාස් අරගෙන මාධ්‍යවේදී වෙනවා. අනිවාර්යෙන් ඊට පස්සේ සමහරවිට මම ඒක පෙන්වන්න බෑ කිව්වනම් ඒගොල්ලෝ දේශපාලන බලපෑම් වලින් හරි මගේ ගෙදරට ඇවිල්ලා මෙයාව වීඩියෝ කරයි ගොඩක් දේවල් කරයි. නමුත් ඒක කරාම අනිවාර්යෙන් ඒ සතාගේ සෞඛ්‍යයට ජීවිතයට තර්ජනයක් වෙන්න ඉඩ තිබ්බා. ඉතින් ඒ හේතුව හින්දා මම බොහොම පරිස්සමෙන් මේ සතාව ඒ සති තුන අපේ නිවසේ තියාගත්ත සති තුන මම බොහොම පරිස්සමෙන් තියාගත්තා. මම පොඩි දෙයක් ඒකට එකතු කරන්නම්. ඒ සති තුන ඇතුළත මගේ නෑදෑයෙක්ටවත් මගේ ගෙදරට එන්න අවසර තිබුණේ නැහැ ගොඩක් වෙලාවට. ඒ කියන්නේ මොකද මම එච්චරට එයාව ආරක්ෂා කරා විස බීජ හරි කිසි දෙයකින් එයාට හානියක් නොවෙන්න මම ගොඩාක් එයාව පරිස්සම් කරලා තමයි තියාගත්තේ. දැන් සිංහයකෝ දැන් මෙයාගේ මේ සිංහ පැටිය දැන් ලොකු වෙලා දැන් ඉන්නව නිදැල්ලේ. ඔව්. අපිට ඒක ගැන කතා කරමු. ඒක ගැන ඇත්තටම කතා කරන්න අවශ්‍යයි. දැන් ඒ සිංහයට අවුරුදු 4යි මාස ගාණක් වෙනවා. දැන් ඒ කියන්නේ එයා සම්පූර්ණ වැඩුණු ලොකු සිංහෙක්. දැන් එයා ඉන්නේ ජාතික සත්වෝද්‍යාන දෙපාර්තමේන්තුවේ තියෙනවා රිදියගම සෆාරි පාක් එකක්. ඒ කියන්නේ ඒක ඕපන් ඒරියා එකක් තියෙන සූ එකක්. ඉතින් එතන එයා නිදැල්ලේ තමයි ඉන්නේ. මොකද ඒක ඇත්තටම මගේ ලොකු ඉල්ලීමක් වුණා සත්වෝද්‍යාන දෙපාර්තමේන්තුවෙන් මේ සිංහ පැටිය ගේනකොට. මොකද ඇත්තටම අපි පොඩි කාලේ ඉඳලා දැකලා තියෙන සත්තුන්ව කූඩු අපි සූ එකට ගියාම කූඩු වල ඉන්න සත්තු දකින්නේ. නමුත් මට අවශ්‍යතාවයක් තිබුණා. මොකද ඒ වෙනකොට අපි දැනගෙන හිටියා රිදියගම ඒ වගේ සූ එකක් හැදමින් පවතිනවා කියලා. වැඩ ඉවර වෙලා තිබුණේ නැහැ. මම සත්වෝද්‍යාන බලධාරීන් ඉල්ලීමක් කරා මේ සිංහ පැටිය මම කොහොම හරි බේරලා දෙන්නම්. මෙයාව කූඩුවක දාන්න එපා. මෙයාව ඒ නිදහස් පරිසරයේ හදන්න පුළුවන් නම් මම ගොඩක් කැමතියි කියලා. ඉතින් ඇත්තටම ඒ බලධාරීන් මගේ ඉල්ලීම ඉෂ්ට කරා. කාලයක් යනකම් එයා දෙහිවල සත්වෝද්‍යානයේ හිටියා. මොකද ඇත්තටම එයාගේ සෞඛ්‍ය ගැටලු ඒවත් එක්ක එයාට ඉන්න වුණා. නමුත් එයා වැඩුණු සිංහෙක් වුණාට පස්සේ දැන් අවුරුදු 2කට වැඩි කාලයක ඉඳලා එයා ඉන්නේ රිදියගම සෆාරි පාක් එකේ. එයා නිදැල්ලේ ලොකු ඉඩ ප්‍රමාණයක් ඒගොල්ලන්ට තියෙනවා. මට මතකයි අක්කර 26ක විතර ප්‍රමාණයක් සිංහයන්ට වෙන් කරලා තියෙනවා. ඒ ඉඩේ බොහොම සන්තෝෂයෙන් ඒ සතා ඉන්නවා. හේෂාන් මේ දැන් සෑහෙන කාලයක් වෙනවා දැන් මේ සිංහයා රිදියගමට ගිහිල්ලා. එතකොට රිදියගමට ගියාට පස්සේ තාම එයාගේ ඇත්තම්ම නෙමෙයි. එයාට කිරිදුන්නු අම්ම තාම දැකලා නැහැ. හැබැයි ඔයා ඊට පස්සේ ගිහිල්ලා සිංහයාව හම්බ වුණා. කොහොමද ප්‍රතිචාර? ප්‍රතිචාර කියනවා නම් ඇත්තටම ඒක වචන වලින් විස්තර කරන්න බැරි අත්දැකීමක්. මම අවසාන වතාවට යනකොට එයා වැඩුණු සිංහෙක් සම්පූර්ණ වැඩුණු සිංහෙක් එයා මාව අඳුරගත්තා. අඳුරගෙන මම එයාව අත ගෑවා. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් දැක ගන්න පුළුවන් කොහොමද එයා හැසිරුනේ කියලා. මේ වීඩියෝ එකේ නැති ගොඩක් දේවල් එතන සිද්ධ වුණා. මම එයාව ගොඩක් වෙලාවක් මම එයාත් එක්ක හිටියා. ඉතින් ඇත්තටම ඒ සතාට ලොකු හඳුනා ගැනීම හැකියාවක් තිබුණා. මොකද මම ඇත්තටම ගොඩක් කාලයකට පස්සේ එතනට ගියේ. රිදියගමට ගෙනිච්චට පස්සේ මට යන්න හම්බුනේ නැහැ දෙපාරකට වඩා. ඇත්තටම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ බලන්න හම්බ වෙයි. යා ඒ මොහොතේ කූඩුවක ඉන්නේ. ඒ මොහොතේ කූඩුවක දාලා තියෙන්නේ. මොකද ඇත්තටම මට යාව ළඟට ගිහිල්ලා බලන්න අවශ්‍යයි කියලා මම ඒ බලධාරීන්ට දැන්නුවා. දැන්නුවට පස්සේ මොකද එයා ඕපන් ඒරියා එකක ඉන්නකොට අපිට ඕපන් ඒරියා එකට බහින්න බෑ. වාහනයක් ගිහලා බහින්න බෑ. මොකද අනික් සිංහයෝ 10-12 දෙනෙක් එතන ඉන්නවා. ඉතින් ඒක හින්දා තමයි යාව ඒ වගේ ස්ථානයකට ගත්තේ. නැත්තම් ඒගොල්ලෝ සම්පූර්ණ වශයෙන් නිදැල්ලේ තමයි වෙන වෙලාවල් වලට ඉන්නේ. ඉතින් හේෂාන් දැන් මේ දැවැන්ත කාර්යභාරයට ඔයාගේ පිටිපස්සෙන් ඉඳලා ඔයාට සහාය දුන්නු පිරිසක් ඇති. අපි මතක් කරමු පොඩ්ඩක් ඒ ගැන. අනිවාර්යෙන් ඒ ගැන මම කියන්නම අවශ්‍යයි. පළමුවට මට මේ දේ සම්බන්ධීකරණය කරපු මිස් මෙලනි තිරිමාන්න සහ විරාජ් ෆර්නැන්ඩෝ මම මතක් කරන්න කැමතියි. ඒගොල්ලෝ තමයි සත්වෝද්‍යානට මගේ කන්ටැක්ට් ඩීටේල්ස් දීලා මාව කන්ටැක්ට් කරේ. ඊට පස්සේ
මාත් එක්ක මේ වැඩේදී මාත් එක්කම හිටපු මගේ මිතුරා සහෝදරයා අංජන කුරේ එයා තමයි මාත් එක්ක මගේ හෙවණැල්ල වගේ මේ වැඩේට හිටියේ මම කරපු හැම දෙයකටම එයාත් සම්බන්ධ වුණා මගේ පවුලේ උදවිය මට සෑහෙන්න උපකාර කරා ඊට අමතරව මෙරිල් ෆර්නෑන්ඩෝ එයා තමයි මගේ බල්ලොග්ගේ කෙයාට ඊට අමතරව සත්වෝද්‍යානයේ ඩොක්ටර්ස්ලා කිවරේටර්ස්ලා හැමෝම ලොකු සහයෝගයක් මට ලබා දුන්නා ඊට අමතරව සත්වෝද්‍යානයේ සේවක මහතුන්ගෙන් මම මතක් කරන්න කැමතියි සමින්ද සහ ධම්මික ඒ දෙන්නත් මට ලොකු සහයෝගයක් ලබා දුන්නා මේ සිංහ පැටියව රැක බලා ගැනීමේ කටයුතු වලට. ඉතින් එච්චර දෙයක් කරපු ශෙලී තමයි මේ ඉන්නේ. ඉතින් සිංහයා දන්නේ නැතුව සමහර අය ශෙලී 2014 වසරේ මේ ඩොග් ෂෝ එකකටත් සහභාගී වෙච්ච ඇවිල්ලා මේ වැඩක් කියලා. බොහොම ස්තුතියි හේෂාන් අපිත් එක්ක එකතු වෙලා පෙට්ටෝක් එකේ මේ ශෙලීගේ මේ සිංහ පැටියගේ ආදර කතාව නැත්තම් මේ මවුස් සෙනෙහස විදහා දැක්වන කතාව ලෝකෙටම කියන්න අපිත් එක්ක එකතු වුණාට ඒ වගේම තමයි හේෂාන් කූඩුවක සතෙක් ඇති කරනවට විරුද්ධව නිදැල්ලේ ඇති කරන එක ගැන ඔයාලා වැඩියෙන් කතා කරා. ඉතින් ඒකටත් අපි ඔයාලට ගෞරව කරනවා. ඒ වගේම තමයි මේ මනුස්සකම මේ සත්තුන්ට දක්වන මනුස්සකම විශේෂයෙන්ම කාගේවත් ළඟ නැති ගුණාංගයක්. ඉතින් ඒ සම්බන්ධවත් පෙට්ටෝක් එකේ අපි ඔයාලට බොහොම ස්තුතිවන්ත වෙනවා මේ සත්තුන්ට කරන උපකාරය වෙනුවෙන්. බොහොම ස්තුතිවන්ත වෙනවා හේෂාන් අද අපිත් එක්ක එකතු වුණාට. තවත් දවසකදී අපි ඔයත් එක්ක එකතු වීමේ බලාපොරොත්තු වෙමින් අදට සමුදෙනවා. බොහොම ස්තුතියි.